Welcome back to my channel. ඔගලන් හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ගොඩක් දෙනෙක් මේ සම්බන්ධව මට කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් මම හිතුවා එක වීඩියෝ එකකින් මේ ඔක්කොම පැහැදිලි කරන්න ඕනේ කියලා. මුලින්ම කියන්න ඕනේ මම lawyer කෙනෙක්වත් නැත්නම් agent කෙනෙක්වත් නෙමෙයි. මම මගේ knowledge එක and experience එක ඔයගලන්ට එක්ක share කරගන්න. ඉතින් මේ මම බෙදා ගන්න experience එක කිසිම වෙලාවක legal experience එකක් කියලා ඔයගලන් බාර ගන්න එපා. මේක ඔයගලන් knowledge එක අරගෙන ඊට පස්සේ ගන්න ඕන steps ඒ විදිහට ගන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මම කලින් වීඩියෝස් වලත් සඳහන් කරා දැන් ඔයගලන් මේ අවුරුද්දේ apply කරාට මේකේ results ඔයගලන්ට බලන්න පුළුවන් වෙන්නේ එන අවුරුද්දේ මේ වල. ඉතින් එතකන් ඔයගලන් මේ apply කරාට පස්සේ හම්බ වෙනවා මේ confirmation number එකක්. ඒක ඔයගලන් ගාව තියා ගන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඉදිරිපත් කරන්නේ ඔයා දැන් green card lottery එකට apply කරලා ඔයා win කරා නම් ඔයාට හම්බ වෙන ඊළඟ stages මොනවද කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට දැනුවත් කරන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම බලන්න ඉන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මොන දේ කරන්නත් කලින් අපි බලන්න එපා අපේ results මොනවද කියලා. ඉතින් ඕගලන් apply කරායින් පස්සේ ඕගලන්ට confirmation number එකක් හම්බ වෙනවා. මම apply කරන්නේ කොහොමද කියලා වෙනම වීඩියෝ එකකින් ගේන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දැන් මම කියන්නම් කොහොමද ඕගලන් results check කරායින් පස්සේ වෙන procedure එක. ඉතින් ඕගලන් apply කරපු website එකට ගිහලා පුළුවන් ඕගලන් results check කරන්න. මෙන්න මේ විදිහට දැන් අර confirmation number එක ඕගලන් මුලින්ම type කරන්න. ඊට පස්සේ ඕගලන්ගේ family name එක date of birth ඊට පස්සේ ඒගොල්ලන් දෙන authentication එකක් අනේක ඕගොල්ලන් press කරලා submit කරායින් පස්සේ ඕගොල්ලන්ට එනවා you have been selected හරි නැත්නම් you have not been selected කියලා. ඉතින් එතනින් ආවයින් පස්සේ ඕගොල්ලන් select වෙලා නම් මෙන්න මේ දේවල් තමයි ඕගොල්ලන් කරන්න ඕනේ interview එක දක්වා. හරි දැන් අපි හිතමු ඔයගලන් win කරා කියලා. ඉතින් දැන් green card lottery එක ඔයා win කරා කියලා කිව්වට ඔයාට තාම visa එක හම්බ වෙලා නැහැ. visa එක හම්බ වෙන්න procedure එකක් තියෙනවා. ඉතින් මේ green card lottery එක win කරායින් පස්සේ තමයි මේ first notification එක එන්නේ මේ visa එක දක්වා යන ඒ procedure එක. ඉතින් ඔයගලන් දැන් win කරායින් පස්සේ ඔයගලන්ට first notification එක හම්බ වෙනවා. මෙන්න මේ DS260 කියන මේ form එක fill කරලා submit කරන්න කියලා. මේ හැම දෙයක්ම ඔයගලන්ට දැනගන්න හම්බෙන්නේ email එකක් through නැත්නම් online. ඉතින් මේක කරන්නේ KCC කියලා company එකෙන් තමයි මේ ඔක්කොම handle කරන්නේ. ඉතින් මෙතනදී මේ DS260 කියන මේ form එකේදී ඇත්තටම fill කරන්න තියෙන්නේ ඔයාගේ personal details, ඒ වගේම ඔයාගේ experience, ඒ වගේම ඔයාගේ America තිනවා නම් ඒ details, ඒතර ඔයාගේ dependents ලාගේ details මෙන්න මේ දේවල්. ඉතින් මෙතනදී ඇත්තටම අර ඔයා DV lottery එකට දාපු personal details ම තමයි මෙතනත් ඒගොල්ලන් අහන්නේ. ඉතින් ඒ form එක fill කරලා ඔයා submit කරන්න ඕනේ. ඒ වගේම තමයි මෙතනදී ඒගොල්ලන් අහනවා USA වල ඔයාව host කරන්න කවුරු හරි USA වල ඉන්නවද? එමෙ ඉන්නවා නම් එයාගේ address එක. ඉතින් මෙතනදී ඔයාට කවුරුත්ම නැත්තම් USA වල ඔයා දැන් කෙනෙක් හොයාගෙන තියාගන්න වෙනවා. මොකද ඇත්තටම මේක අත්‍යවශ්‍යයෙන්ම අවශ්‍ය වෙනවා මේ DS260 කියන මේ ෆෝම් එක ෆිල් කරද්දී. මොකද මෙතනදී ඒගොල්ලන් ඒ ගැන වැඩිපුරම සැලකිලිමත් වෙන්නේ දැන් USA එද්දී ඔයාට accommodation වලට හරි කෙනෙක් ඉන්නවා නම් අනේ ඒ වගේ විදිහට තමයි ඒක situation එකේ යන්නේ. ඉතින් එතනදී ඔයාට දැම්මම පුළුවන් කෙනෙක්ව හොයාගෙන ඉන්න ඔයාගේ යාළුවෙක් හරි නැත්නම් ඔයා දන්න කෙනෙක් හරි අනේ විදිහට ඔයා හොයාගන්න වෙනවා USA වල. ඒගොල්ලන්ගේ address එක ඔයාට අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි එතනදී ඒගොල්ලන්ට කිසිම payment එකක් ඔයා වෙනුවෙන් කරන්න නැහැ. ඒ හින්දා ඒ ගැන ඒගොල්ලන්ට worry වෙන්න දෙයක් නැහැ. හැබැයි ඔයාට එහෙම කෙනෙක්ව හොයාගන්න වෙනවා. ඔයාට එහෙම කෙනෙක්ව හොයාගන්න බැරි වුණොත් එම්බසි එකෙන් ඔයාගේ වීසා එක කැන්සල් වෙන්න chance එකකුත් තියෙනවා. ඉතින් ඒ හින්දා දැම්මම ඔයගලන් එහෙම දන්න කෙනෙක් ඉන්නවා නම් ඒක හොයලා තියාගන්න එක ඇත්තටම හොඳයි. ඒ වගේම තමයි මේ DS260 form එක fill කරද්දී ඔයගලන් education ඒ වගේම work experience highest ඉඳන් lowest වෙනකන් යන්නේ. කියන්නේ ඔයගලන් කරපු අන්තිම රැකියාව නැත්නම් ඔයගලන් ගත්ත අන්තිම qualification එක education එකේ ඒව මුලින්ම දාලා
අන්තිමට ඒ කියන්නේ මුලින්ම ගත්ත ඒවා අන්තිමට එන විදියට ඕගලන්ට ඒක ෆෝම් එක ෆිල් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතනදී family details හැමදේම add කරන්න අමතක කරන්න එපා. කිසිම දෙයක් අමතක නොකර හැමදේම add කරලා submit කරන්න. ඊට පස්සේ තමයි ඊළඟ procedure එකට ඕගලන්ට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ personal details හැම එකම submit කරන් පස්සේ IKCC එකෙන් ඕගලන්ව contact කරනවා. ඒ contact කරලා ඕගලන්ගෙන් proof ඉල්ලනවා. ඉතින් මෙතනදී ඔයාගේ birth certificate, or marriage කළා නම් ඔයාගේ marriage certificate, ඔයාගේ police report, ඒ වගේම passport copies මෙන්න මේ දේවල් වල ඕගලන්ගෙන් proof ඉල්ලනවා. ඉතින් මේ දේවල් ඇත්තටම ඕගලන් ගාව තියෙනුනේ original ඒවා. හැබැයි ඕගලන් email කරන්න ඕනේ ඒගොල්ලන්ට. එතනදී ඕගලන්ට copies තමයි email කරන්න වෙන්නේ. ඒ වගේම තමයි මෙතන birth certificate, ඒ වගේම marriage certificate මෙන්න මේ දේවල් translate කරලා තියාගන්නත් ඕනේ English වලට. මොකද මේ හැමදේම English වලින් යන්නේ හින්දා ඒ certificates ඕගලන් English වලට translate කරලා ඕගලන් ගාව තියෙන්න ඕනේ. ඉතින් මේ හැමදේම submit කරාට පස්සේ ඕගලන්ට email එකක් එනවා. ඒ link එක දාලා interview එකේ date එකක් time එකක් register වෙන්න කියලා. ඉතින් මෙතනදී ඇත්තටම එතනදී තර confirmation number එක තමයි ඔයාලට අත්‍යවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට print out එකක් ගන්න වෙනවා. ඒ interview date එක time එක තියෙන ඒ page එක. ඉතින් ඒ දේවල් print out එකක් අරගත්තෙන් පස්සේ ඔයාලට interview එකේ date time ඒ ටික process වෙනවා. ඊට කලින් කියන්න ඕනේ medical එක. දැන් medical interview එකට යන්න කලින් ඔයා මේ medical එකත් කරගන්න ඕනේ. කියන්නේ ඔයා single apply කරනවා නම් ඔයා විතරයි. හැබැයි ඔයාගේ family එකම apply කරනවා නම් family එකම මේ medical check up එක කරගන්න ඕනේ. ඉතින් මෙතනදී embassy එකත් එක්ක affiliate වෙච්ච doctorsලා ඉන්නවා. ඒගොල්ලන් ඒ හැමදේම ඕගලන්ට ඉදිරිපත් කරනවා. එන්නේ එතනකට ඒ hospital එකට ගිහිල්ලා ඒ doctor කෙනෙක් ගාවට ගිහිල්ලා මේ medical check up එක කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඒගොල්ලන් reports envelope එක දාලා ඕගලන්ට දෙනවා. ඒ report එක ඕගලන් ගෙනියන්න ඕනේ ඕගලන් embassy එකට යද්දී interview එකට. ඉතින් එතකොට තව එකක් කියන්න දැන් ඕගලන්ට reports envelope එකට දාලා දුන්නාම ඕගලන් කිසිම දෙයකදී ඒ envelope එක කඩලා reports කොහොමද මොකක් වෙලාද කියලා බලන්න එපා. මොකද ඒ දේවල් ඔක්කොම open කරන්නේ embassy එකකින්. ඉතින් එතනදී ඔයා ඒක කඩලා ඒගොල්ලන්ට ගිහිල්ලා දුන්නොත් එතනදී ඔයාගේ visa එක reject වෙනවා. ඒ කිසිම දෙයක් ඔයා open නොකර ඔයා ඒ විදිහටම envelope එක ගිහිල්ලා embassy එකට දෙන්න ඕනේ interview එකේදී. ඉතින් මෙතනදී medical fee එකක් ඔයාලට ගෙවන්න වෙනවා. ඒ වගේම තමයි interview වලදීත් interview fee එකක් ඔයාලට ගෙවන්න වෙනවා. මම දන්න තරමින් එක USD 330ක් තමයි interview fee එක ඕගලන්ට ගෙවන්න වෙන්නේ. ඉතින් මේ දෙක ඕගලන් තමයි ඕගලන් වෙනුවෙන් දරා ගන්න ඕනේ. එතනදී green card lottery එක win කරා කියලා ඒ දේවල් ඔයාලට free හම්බ වෙන්නේ නැහැ. ඒ දේවල් ඔයා පෞද්ගලික වියදමෙන් දරා ගන්න ඕනේ. ඉතින් ඔය ඉන්ටර්විව් එකට යද්දී මේ ඔයා සබ්මිට් කරපු හැම ඩොකියුමන්ට් එකේම ඔරිජිනල් කොපි එක ඔය ඉන්ටර්විව් එකට අරන් යන්න ඕනේ. ඉතින් ඔය ෆැමිලි එකක් විදිහට ඉන්ටර්විව් එකට යනවා නම් ඔයා හැම ෆැමිලි මෙම්බර් කෙනෙක්ගෙම මේ ඔරිජිනල් කොපීස් ටික ඔයා ඉන්ටර්විව් එකට අරන් යන්න ඕනේ. ඉතින් එතනදී තමයි ඒගොල්ලන් ඒ හැම ඔරිජිනල් කොපි එකක්ම බලන්නේ ඒ ඉන්ටර්විව් එකේදී. ඉතින් මම දන්න තරමින් ලොකු ප්‍රොසෙස් එකක් නැහැ කියලා තමයි කියන්නේ ඉන්ටර්විව් එකේදී. හැබැයි මේ දේවල් හරියට මේ ඩොකියුමන්ට්ස් තියෙනවා නම් ඔයාට ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන් ලොකු chance එකක් තියෙනවා. ඉතින් අපි හිතමු ඔයා green card එක win කරලා ඔයාට job offer එකකුත් හම්බුණා කියලා US වල. එතනදී ඔයාට sponsor කෙනෙක් ඒගොල්ලන් අහන්නේ නැහැ. හැබැයි ඔයා නිකන් normal green card එක win කරා නම් ඒගොල්ලන් සමහර ඉන්ටර්විව් එකට කලින් ඕගොල්ලන්ගෙන් අහනවා financially support කරන ස්පොන්සර් කෙනෙක් ඉන්නවද කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඒගොල්ලන් ඉල්ලනවා මේ ස්පොන්සර්ෂිප් එක USA වලදී. ඉතින් ඒකටත් ඒගොල්ලන්ට වෙනම ෆෝම් එකක් තියෙනවා 1864 කියලා. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරන්න ඕනේ. ඉතින් ඔයාට financial support එකක් USA වල තියෙනවා කියලා පෙන්නන්න. ඔයාගේ ඔක්කොම ඩොකියුමන්ට්ස් සහ ඔයාගේ ඉන්ටර්විව් එක පාස් වුණායින් පස්සේ එවෙලේම ඔයාගේ පාස්පෝර්ට් එකේ ස්ටැම්ප් එක ගහනවා. ඉතින් මෙතනදී ස්ටැම්ප් එක ගහන්නේ ඔයාගේ ඩොකියුමන්ට්ස් හැමදේම සබ්මිට් කරලා හැමදේම අප්‍රූව් වුණාට පස්සේ. ඉතින් ඒ වීසා ස්ටැම්ප් එක ගහන්නේ මාස 6කට. ඉතින් ඒ වීසා ස්ටැම්ප් එක වැලිඩ් වෙන්නේ මාස 6කට. ඉතින් ඒ ස්ටැම්ප් එක ගහලා ඒත් එක්කම ඔයාට ඉන්ෆර්මේෂන් පැකට් එකක් දෙනවා සීල් කරලා. ඔයා USA දී ඒක අරගෙන එන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඔයා වීසා එකකින් තමයි එන්නේ. ඔයා ඇමරිකාවලට ආවයින් පස්සේ තමයි ඔයාට ග්‍රීන් කාඩ් එක ප්‍රොසෙස් කරන්න පටන් ගන්න. ග්‍රීන් කාඩ් වීසා එක ඔයාට හම්බ වෙන්නේ. ඉතින් මෙතනදී USA වල ස්ටේට්ස් 49ක් තියෙනවා. ඔයාට ඕන ස්ටේට් එක ජීවත් වෙන්න පුළුවන්.
ඉතින් මේක තමයි ප්‍රොසෙස් එක. ඔය ග්‍රීන් කාඩ් ලොටරි එක වින් කරායින් පස්සේ. ඉතින් මේ විදිහට තමයි ප්‍රොසෙස් එක යන්නේ. මම හිතන ඔයගලන්ට අයිඩි එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් තවත් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පළයන් කමෙන්ට් කරන්න. ඒ වගේම thank you මගේ වීඩියෝ එක නරඹුවාට. ඒ වගේම තමයි මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්න, ඒ වගේම like කරන්න. එහෙනම් thank you so much for watching. මම තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙනවා.